උගන්ඩාවේද සීසෙල්ස් වලද ලොස් ඇන්ජලිස් වලද බ්‍රවුන්සිල් වලද මේ රට පුරා මැදමුලනේද කොල්ලු පිටියේද මේ මහජනයාගේ ධනෙ හොරක් කර ඔක්කොම පවර ගන්නවා. උගන්ඩාවේ ධනෙ පවරා ගන්න පුළුවන්කම තිබෙන්නේ අදූෂිත දේශපාලන ව්‍යාපාරයක් වට ඒක රාශියකින් පමණයි. අපෙන් හොරකම් කරපු සල්ලි දැන් තියෙනවා උගන්ඩාවේ. අපිට ඒව ගන්න ඕනේ නැද්ද? අයිබෝවන් Boogie Talks with Ishankar. තාම subscribe කරලා නැත්නම් ඉස්සර TV YouTube නාලිකාව subscribe කරලා තියාගන්න. අපි දිගින් දිගටම මේ වගේ videos අරගෙනකොට වාට අවස්ථාවක් තියෙනවා videos බලන්න. දැන් බුකිය පුරා කතා කරන්නේ මේ දවස්වල හැකර්ලා ගැන. දැන් රටක භාණ්ඩාගාරයට හැකර් ප්‍රහාරයක් එල්ල වෙනකම් ආණ්ඩුව මොනවද කරේ? දැන් පහුගිය කාලේ නම් අපිට මතකයිනේ කියපුවා නේද? කණෙන් ඇදන් එනවා අර්ජුන මහේන්ද්‍රන්ව. කොහෙන්ද? කණෙන් ඇදන් එනවා අර්ජුන මහේන්ද්‍රන්ව ඕස්ට්‍රේලියාවෙන් දැන් මහ බැංකු වංචාවට. එහෙම තමයි අනුර කුමාර ජනාධිපතිවරයා වර්තමාන ජනාධිපතිවරයා එදා වේදිකාවල කෑම වර දුන්නේ. ඒ වීඩියෝස් තාමත් සමාජ මාධ්‍යවල තියෙනවා බලන්න පුළුවන්. මේ කතාව ඇතුලේ ඔයාලට මේ වීඩියෝස් බලන්නත් පුළුවන්. දැන් එහෙම ආපු අනුර කුමාර ජනාධිපතිවරයාගේ වර්තමාන රජය තමන්ගේ මහා භාණ්ඩාගාරයෙන් ඩොලර් මිලියන 2.5ක් හැකර්වරුන් අරන් යනකම් මොනවද කරේ? මේගොල්ලෝ මුකුත් දන්නේ නැද්ද? දැන් මේ රටේ සල්ලිනේ දැන් කිව්වනේ සාංගික දේපල වගේ බලා ගන්නවා කියලා නේ කිව්වේ. හැබැයි අර ඒ කෑල්ලක කියන මේ මහා භාණ්ඩාගාරයේ තියෙන රුපියල් ටික සාංගික දේපල වගේ බලා ගන්නවා කියලා. ඒ නිසා දන්නේ නැහැ කිව්වේ නේ. සමහරට එහෙම කියයි. දැන් මම කිව්වේ රුපියල් බලා ගන්නවා කියලා මම ඩොලර් බලා ගන්නවා කියලා කිව්වේ නෑනේ කියලා කියයි දන්නේ නෑනේ. දැන් මෙහෙමයි. අපි දැක්කා සමාජ මාධ්‍ය තුල මේ සම්බන්ධයෙන් ප්‍රශ්න අහනකොට රටේ අමාත්‍යවරු වර්තමානයේ දෙන උත්තර බොඩි ලැන්ග්වේජ් එකක් තියෙනවනේ. ඒ උත්තර දෙන විදිහ දැක්කම අපිට තේරෙනවා ඕන විදිහට මේ අනේ දෙයියනේ මේ මූණු නිකන් ඇද වෙලා මූණු හැඩ වෙනස් වෙලා තමයි උත්තර දෙන අර ගරු ගහම්බීර අර කණෙන් ඇදන් එනවා කිව්ව ටෝන් එකයි ඒ මූණයි නම් ඒ උත්තරවල නැහැ. අපි දැක්කා එරංග අමාත්‍යවරයා දෙන උත්තර පොඩ බලන්නකෝ ඒ උත්තර ටික ඉස්සෙල්ලා. එතකොට මේ දේශපාලනය වෙනස් වුණාට අපි දන්නවා රාජ්‍ය නිලධාරීන් සියල්ල ඒ මත වෙනස් වෙලා නැහැ. ඉතින් ඒක නිසා අපි හිතන්නේ මෙහෙමයි. ඒක දැන් අපිට තිබුණානේ මීට පෙර අභියෝගයක් කොහොමද මේ රටේ මහ ජනතාව බලය ගන්න කියලා. එතකොට ඒ අභියෝගය ගන්න අපිට සැලකිතු වෙහෙසක් කාලයක් මතවාදයක් කරන්න උනා. දැන් අපිට තියෙනවා මේ නිලධාරී යාන්ත්‍රණයත් එක්ක කොහොමද මේ දේවල් කරන්න කියලා. මොකද ඔබ දන්නවා මේ නිලධාරී යාන්ත්‍රණයේම සැලකිතු පිරිසක් දිට්ට වගේ සුළු කුණාටුවක් ආවට පස්සේ ඊටා වේගයෙන් යථාර්ථවත් කර ගැනීම වෙනුවෙන් මහන්සි වුණා වැඩ කරා ඒවේ ප්‍රතිඵල රටේ ජනතාවට ගෙනල්ලා දුන්නා. ඒ වගේම නිලධාරීන් සියල්ල නෙමෙයි නමුත් හැමතැනම ඉන්නවා වගේ යම් නිලධාරී කණ්ඩායමක් ඉන්නවා නිශ්චිතයි එක පැත්තකින් ඒගොල්ලන්ට එක පැත්තකින් කාර්යශූර නැහැ අනිත් පැත්තෙන් දූෂණය වංචාවේ යෙදෙන අනිවාර්යයෙන්ම නිලධාරීන් පිරිසක් ඉන්නවා. ඉතින් මම හිතනවා ඒක දැන් අපිට අභියෝගයක්. හරි නේද? උදේ පාන්දර ගිහිල්ලා රාජ්‍ය සේවයේ ඉන්න ගෞරවනීය රාජ්‍ය නිලධාරී වරුන් වරියන් වෙච්ච අපේ රටේ සමස්ත රාජ්‍ය සේවයට කනේ පාරක් ගැහුවා නේද? දැන් හරිද? උදේ පාන්දර ගිහිල්ලා එක මිටකට දුන්නා නේද? දැනුත් මොකද්ද කියන්නේ? තමන්ගේ අඩුපාඩු තමන්ගේ බැරිකම වහගන්න ඔන්න මේ තාම ඉන්නේ පරණ රාජ්‍ය නිලධාරීන්ලු. ඒ කියන්නේ මේ නොකියා කියන්නේ මේ අපි නෙමෙයි මේ මුන් තමයි හොරකම් කරලා තියෙන්නේ කියලා කතාවක් නේද මේ නොකියා කියන්නේ. අවසානයේදී අපි ඔක්කොම හොඳයි මුන් තමයි හොරු කියලා කියන්නේ යන්නේ. ඒක නේද මේකේ මේ යට තියෙන අපිට නිකන් ගම්ම්‍ය වෙන්නේ. අපිට තේරෙන්නේ එහෙම උත්තරයක් දෙන්න හදනවා කියලා නේද? කොහොම වුණත් ඔන්න හොරකමක් වෙලා තියෙනවා. වංචාවක් වෙලා තියෙනවා. දැන් මේ ගැන කැබිනට් තීරණ දැනුම් දීමේ. එහෙම නැත්නම් මාධ්‍ය ඉස්සරහට ඇවිල්ලා වෛද්‍ය නලින්ද ජයතිස්ස අමාත්‍යවරයා මොකද දෙන උත්තරේ? එතුමා කියනවා මේ ගැන අපිට තොරතුරු තාම වාර්තා වෙලා නැහැ. මේ ගැන මුදල් අමාත්‍යාංශයෙන් දැනුවත් කිරීමක් කරයි. දෙයි හාමුදුරුවනි මේ රටේ මහා භාණ්ඩාගාරයේ තිබ්බ ඩොලර් මිලියන 2.5ක් හැකර්ව අරන් ගිහිල්ලා ඒක හොරකම් කරලා ඒක නැති වෙලා තියෙද්දි මේ වගේ උත්තරද රටේ ජනතාවට දෙන්නේ. මේවද රටේ ජනතාව බලාපොරොත්තු වෙච්ච උත්තර. අර්ජුන මහේන්ද්‍රන් කණෙන් ඇදන් එන්න නේද ආවේ? අර මේ වේදිකාවේ කෑ ගැහුවා නේද? උගන්ඩාවේ තියෙනවා අපේ ඩොලර් ගේන්න ඕනේ නැද්ද කියලා. දැන් මොකද කියන්න වෙන්නේ? ඕස්ට්‍රේලියාවේ තියෙනවා අපේ ඩොලර් ගේන්න ඕනේ නැද්ද කියලා අහන්න වෙනවා නේද? ඒක තමයි කියන්නේ බොරුවෙන් ජනතාව මිනිස්සු රවට්ටලා ඇවිල්ලා දැන් අද දී ගන්න උත්තර නැහැ. බලන්නකො මේ නලින්ද ජයතිස්ස අමාත්‍යවරයා දෙන උත්තරය කොයිතරම් වගකීම් විරහිත
කොයිතරම් කිසිම වගකීමක් නැති උත්තරයක්ද කියලා බලන්නකො මේක. කතා කරන්නේ ජනාධිපතිඥ මෛත්‍රී ගුණරත්න මහතා කතානායකතුමාට ඉදිරිපත් කරපු ලිපිය පදනම් කරගෙන වෙන්නට ඕනේ. මේ සම්බන්ධයෙන් මුදල් අමාත්‍යාංශය පැහැදිලි කිරීමක් කරයි. දැන්ට මේ ගැන තොරතුරු අපිට වාර්තා වෙලා නැහැ. මේ ලිපිය පමණයි මේකට පදනම් වෙලා තිබෙන්නේ. ඒ සම්බන්ධයෙන් ඉතාම ඉක්මනට මුදල් අමාත්‍යාංශය කවුරු පැහැදිලි කිරීමක් කරයි. මේ වීඩියෝස් දකින්නකොට අපිට අහන්න වෙන්නේ කොහොමද? author, what author, එල්ලකීර්, එල්ල පෞසි. එහෙම තමයි අපිට දැන් කියන්න වෙන්නේ. ජනාධිපතිතුමා ඇතුළු අග්‍රාමාත්‍ය මැදුළු අමාත්‍ය මණ්ඩලය මේ වගේ උත්තර නම් මේ රටේ මිනිස්සුන්ට දෙන්නේ දෙයියන්ගේම පිහිටයි මේ රටට. හොරු අල්ලන්න කියලා නෑනේ. ඇමරිකාවට දැන් ජනාධිපතිතුමා ඕන චෙක් අංකෙත් කියන්නම් කිව්වා. දෙයි හාමුදුරනේ මේ විපක්ෂ හිටියනම් වර්තමාන ආණ්ඩුව මේ වෙනකොට හැකර්ගේ ෆෝන් නම්බර් එක, හැකර්ගේ බිරිඳගේ නම, හැකර්ගේ ඇඳුමේ පාට, හැකර්ගේ ගෙදරට යන පාර, හැකර් පාවිච්චි කරන වාහනේ, හැකර් උදේට කෑවේ මොනවද, හැකර් ඒ වෙලාවේ දවල්ට කෑවේ මොනවද, ඒවත් කියනවනේ. ඉච්චර මාර දැනුමක් මාර තොරතුරු ගොඩක් තිබ්බනේ දෙයියනේ ඒ කාලේ විපක්ෂ ඉන්න කාලේ. දැන් බැරිද හොයාගන්න? මේ ඊළඟට අපි දැක්ක මේ සමාජ මාධ්‍යවල ලංකාවට මේ ප්‍රථම එක නෙමෙයි වෙච්ච. මීට කලින් වෙලා තියෙනවා. මේව මහ දේවල් නෙමෙයි. ඒ තුලින් පාඩම් ඉගෙන ඉස්සරහට යන්න ඕනේ. ඒ කියන්නේ රුපියල් ඩොලර් මිලියන 2.5ක් අපි හොරකම් කරන්න දීලා ඒකෙන් තමයි මේ ඉගෙනගෙන ඉස්සරහට යන්න හදන්නේ. මේ සයිබර් අපරාධ කියන දේවල් අපි දැනුවත් වීම සඳහා පැහැදිලි කරලා දෙන්නම්. ලංකාවට සිදුවෙච්ච දෙයක් නෙමෙයි. ලංකාවේ පළවෙනි වතාවට සිදුවෙච්ච දෙයක්ුත් නෙමෙයි. ලෝකයේ පළවෙනි වතාවට සිදුවෙච්ච දෙයක්ුත් නෙමෙයි. මේ වගේ කාරණා ඕන තරම් සිද්ධ වෙනවා. ඒ තුලින් තමයි පාඩම් ඉගෙනගෙන continuously ඒ process එක ශක්තිමත් කරගෙන ඉස්සරහට යන්නේ. ඒ වගේ අවදානම් අඩු කරවා ගැනීම සඳහා මොනවාද ගත යුතු පියවරවල් කියන එක. ඊට පස්සේ තමයි මේක තුලින් සිදුවෙන යම්කිසි අලාභයක් තිබුණොත් ඒකට මොකද්ද කරන පිළියම, ඒ සම්බන්ධයෙන් මොකද්ද ගත යුතු ක්‍රියාමාර්ගය කියලා ඒක ඉදිරියේදී ඒ අදාළ පරීක්ෂණයන් වලින් එන තොරතුරු වලින් අනුව තමයි අපිට තීරණය කරන්නට සිද්ධ වෙන්නේ. ඒකට මොන වගේ ක්‍රියාමාර්ගයක්ද ගත යුතු. අපිට තේරෙනවා මහත්තුරුනේ මේ යන විදිහට අමතක කරන්න එපා මේ ඔක්කොම ASCII ගල් ලඟුරු වංචාවකුත් මේ රටේ වෙලා තියෙනවා. මහා ගල් ලඟුරු වංචාවක් වෙලා තියලා එතනත් ලොකු රටට මහා පාඩුවක් කරලා එයස් තමයි දැන් මේ ඩොලර් මිලියන 2.5ක් නැවත රටට නැති වෙන්නේ හොරකම් කරන්නේ. මේක කියන්නේ මේ වචනේ කවුරු හොරු අරන්නේ හරි. හොරකම් කරන්නේ මෙන්න මේ තත්ත්වය ඇතුලේ. දැන් කරන්න තියෙන්නේ මෙච්චරයි. අවසාන වශයෙන් කියන්නේ දැන් මේක මෙහෙම කරමු. අපි පත් කරමු කමිටුවක්. ඒ කමිටුවක් කියමු ශ්‍රී වික්‍රම රාජසිංහ රජතුමාගේ කාලේ මහා භාණ්ඩාගාරයේ සිට අද දක්වා වෙච්ච සියලුම වංචාවන් කමිටුවක් දාමු. එතකොට හරිනේ. එතකොට ශ්‍රී වික්‍රම රජතුමාගේ කාලේ මහා භාණ්ඩාගාරේ කීයක් තිබ්බද? රජතුමා මොනවටද පාවිච්චි කරේ? රජතුමා ඒකෙන් කීයක් තමන්ගේ අන්තපුරට දුන්නද? ඒවත් හොයන්න පුළුවන් නේද? එතකොට මේකට උත්තර හම්බ වෙයි. මිනිස්සු මේ රටේ තවදුරටත් වංචාවෙන් මේ බොරුවෙන් රවට්ටනවාද? තවදුරටත් මිනිස්සු රැවටෙයිද කියන ප්‍රශ්නේ තමයි සමාජ මාධ්‍ය තුල මේ හැකර්ලගේ සිදුවීමෙන් අපිට පේන්නේ මිනිස්සු අහන්නේ. ඒ නිසා මේ දිහා හැමෝම බලාගෙන ඉන්නවා. මේ තමයි අද වෙනකොට බුකියේ කලබන ප්‍රවෘත්තිය හැකර්ලා. ඒ නිසා හැබැයි අවසාන වශයෙන් මේ ඔන්න අපිට දැන් රජය කියලා දෙනවා. අපි දැක්කා සමාජ මාධ්‍යවල සහ හැමතැනම කියනවා හැකර්ලගෙන් පරිස්සම් වෙන්නේ කොහොමද? හැකර්ලගෙන් පරිස්සම් වෙන්නේ මෙන්න මෙහෙම. හැකර්ලගෙන් මෙන්න මෙහෙම තමයි අපි සල්ලි පරිස්සම් කරගන්න මේ වෙනකොට දැනුවත් කිරීමේ ක්‍රියාවලියක් ආණ්ඩුව කරගෙන යනවා. ඉස්සරලා තමන්ගේ ගෙදර පරිස්සම් කරගන්න බැරුව කොහොමද රටේ අනිත් දේවල් පරිස්සම් කරන්නේ? ඒ නිසා අපි කියන්නේ මෙච්චරයි. මේ රට වංචාවෙන් දූෂණයෙන් ගලව ගන්න කියලා ඇවිල්ලා තියෙන්නේ බලන් ගියාම කම්බ හොරු ටිකක් කියලා තමයි සමාජ මාධ්‍ය තුල යන වීඩියෝස් වලයි මේ හැම දෙයකින්ම අපිට දැනගන්න සහ මිනිසුන්ගේ අදහස් පළ වෙන්නේ. හම්බෙමු තවත් බුකියේ තොරතුරු එක්ක.